කොරියානු රැකියාවන් සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන සියලුම දෙනා වෙනුවෙන් තමයි අද වීඩියෝ එක කරන්නේ. විශේෂයෙන්ම අද වීඩියෝ එක කරන්න හේතුව E8 visa එකෙන් කොරියාවට යන්න ඇප්ලිකේෂන් එකක් පුරවන්න ඕන. මේ ඇප්ලිකේෂන් එක මොකක්ද? ඒ වෙබ්සයිට් එක අපිට විශ්වාස කරන්න පුළුවන් එකක්ද? අපේ තොරතුරු ලබා දෙන්නද? මේ වගේ ගොඩක් අය ප්‍රශ්න අහලා තිබ්බා. ඉතින් මෙන්න මේ ගැන කතා කරන්න තමයි අද වීඩියෝ එක කරන්නේ. ඉස්සෙල්ලම ඔයගොල්ලන්ට මේ වෙබ්සයිට් එක මොකක්ද කියලා කියන්නම්. SLBFE නෙමෙයි, SLFEA කියන වෙබ්සයිට් එකට ඔයගොල්ලන් යන්න. www.slfea.lk කියන වෙබ්සයිට් එකට යන්න. මෙන්න මේකට ගියාම මේක ඔයගොල්ලන් ෆෝන් එකෙන් යනවා නම් ඔයගොල්ලන්ට භාෂාව තෝරන්න ඕන වගේම කොරියන් කියන එක තෝරන්න ඕන. වෙන රටක් තේරුවත් ඔයගොල්ලන්ට එන්නේ මේ වගේම එකක් තමයි. ඊට පස්සේ මෙතන තියෙනවා රෙජිස්ටර් now කියලා. ඒ කියන්නේ අපි normal PC එකකින් ගියොත් මෙන්න මේ විදිහට තියෙන්නේ. මේ රෙජිස්ටර් now කියන එකට ගියාම ඔයගොල්ලන්ට මෙතන භාෂාවක් තෝරන්න තියෙනවා. ඉතින් ඔයාට අදාළ භාෂාව තෝරන්න. ඒ තේරුවම මෙන්න මේ වගේ විස්තරයක් තියෙනවා. මේකේ කොතනකවත් සඳහන් වෙලා නෑ කිසිම තැනක සඳහන් වෙලා නෑ. E8 visa එකෙන් කොරියාවට රැකියාවන් සඳහා බඳවා ගැනීම සඳහා මෙම තොරතුරු එක් රැස් කරනවා හරි මොකක් හරි කියලා කිසිම දෙයක් මේකේ සඳහන් වෙලා නැහැ. මේක නිසා විදේශ සේවාවකින් ඇහුවා. නමුත් විදේශ සේවාවකින් කියන එකම කාරණාව E8 visa සම්බන්ධයෙන් ඉදිරියේදී දැනුවත් කිරීමක් කරන්නම්. එතනින් එහාට කිසිම දෙයක් කියන්නේ නැහැ. අඩුම තරමේ මෙන්න මෙහෙම ඇප්ලිකේෂන් එකක් තියෙනවා පුරවන්න. ඒකෙන් ගන්න අය විතරයි ගන්නෙ. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ තොරතුරු දීලා තියන්න. ඉස්සරහට එක්සෑම් එකක් තියෙනවා. මෙහෙම කිසිම දෙයක් කියන්නේ නැහැ. E8 visa එක සම්බන්ධයෙන් ඉදිරියේදී දැනුවත් කරන්නම් කියන එක විතරයි ඒගොල්ලන් කියන්නේ. නමුත් ඉතින් මේක පිරෙව්වට කමක් නැහැ. මොකද ගොඩක් අය මෙන්න මේ වෙබ්සයිට් එක, මේ වෙබ් අඩවිය මොකක්ද කියලා අහනවා. මේක ශ්‍රී ලංකා විදේශ රැකියා ඒජන්සිය පුද්ගලික සමාගමක් වුණාට මේක විදේශ සේවා නියුක්ති කාර්යාංශය යටතේ තමයි තියෙන්නේ. ඒ නිසා ඔයගොල්ලන්ට මේකට තොරතුරු දෙන්න පුළුවන් බය නැතුව. මෙතන තියෙනවා කෘෂිකාර්මික, ධීවර සහ වෙනත් විදේශ රැකියා අවශ්‍යතාවයන් සඳහා අභිලාෂයන් කැඳවීම කියලා. මේක නිකන් අර තොරතුරු එක් රැස් කිරීමක් වගේ. ඉතින් මෙතන අපිට මූලික සුදුසුකම් ටිකක් තියෙනවා. මේක සාමාන්‍යයෙන් බැලුවොත් ලෝකේ ඕනම රටකට රැකියාවක් සඳහා පිටත් වීමේදී අවශ්‍ය වන දේවල් තමයි මේකේ තියෙන්නේ. කොරියාවට විතරක් කියලා වෙන් කිරීමක් නැහැ. මෙතන මොකද ඔයගොල්ලන් දන්නවා දැන් කොරියන් එක්සෑම් එකට එහෙම දානකොට ඒකේ වෙනම කියලා තියෙනවා. කොරියාවේ මෙන්න මෙච්චර කාලයක් රැඳී සිටපු කෙනෙක් නොවිය යුතුයි. එහෙම නැත්නම් කොරියාවේ මෙන්න මේ වැරදි වලට අහු වෙච්ච නැති කෙනෙක් වෙන්න ඕන. මේ වගේ දේවල් ඔයගොල්ලන්ට දැකලා තියෙන්නේ ඔයාලා කොරියන් එක්සෑම් එකට අයදුම් කරනවා නම්. හැබැයි මේකේ එහෙම කොරියාව කියන වචනේ ගෑවිලාවත් නැහැ. මේකේ තියෙනවා ශ්‍රී ලාංකික පුරවැසියෙක් විය යුතුයි. වයස අවුරුදු 23ත් 50ත් අතර විය යුතුයි. මෙන්න මේක ගැන ගොඩක් අය අහලා තිබුණා. අනේ අවුරුදු 18 ඉඳලා චාන්ස් එක නැද්ද? කලින් 20 ඉඳලා දෙනවා කිව්වා. එහෙම කියලා. ඉතින් මේ ගැන මමත් කියන්න දන්නේ නැහැ. මේක තොරතුරු එක් රැස් කිරීමකට කියලා තමයි මම නම් හිතන්නේ. ඊළඟට අයදුම්කරුවන් වර්ණන්ධතාවෙන් හෝ වෙනත් ශාරීරික දුබලතාවෙන් තොර විය යුතුයි කියලා තියෙනවා. ඒ වගේම අයදුම්කරුවන් සිරගත වීමක් හෝ බරපතල දඬුවමකට ලක් නොවිය යුතුයි. අයදුම්කරුවන් සඳහා ඕනෑම රටකින් පිටුවහල් කිරීමේ හෝ පිටත් වීමේ නියෝග වාර්තාවක් නොතිබිය යුතුයි. අයදුම්කරුවන් ශ්‍රී ලංකාවෙන් පිටත් වීමේ තහනමකට ලක් නොවී සිටීම හෝ ශ්‍රී ලංකාවෙන් පිටත් වීම තහනම් කරමින් උසාවි නියෝගයක් ලබා නොමැති අයවලුන් විය යුතුයි. ඊළඟට අභිලාෂයන් කැඳවීමේ ක්‍රමවේදය යටතේ තියෙනවා. අභිලාෂයන් කැඳවීම මාර්ගගත ක්‍රමවේද මගින් පමණක් සිදු කෙරේ. www.slfea.lk මෙම වෙබ් අඩවියට පිවිසී අදාළ තොරතුරු සපයන්න. අභිලාෂයන් යොමු කළ හැකි අවසාන දිනය 2025 මාර්තු මස 9 වන දින මධ්‍යම රාත්‍රී 12න් අවසන් වේ. අමතරව තියෙනවා විශේෂ දැනුම් දීම. මෙම දත්ත රැස් කිරීම සඳහා කිසිදු අය කිරීමක් නොමැත. මේ සඳහා කිසිදු ගෙවීමක් බාහිර ආයතනයකට, පාර්ශවයකට, පුද්ගලයෙකුට හෝ ආයතනයේ සේවකයෙකුට සිදු නොකළ යුතුයි කියලා. ඉතින් ඒ කියන්නේ ඔයගොල්ලන් සල්ලි ගෙවන්න එපා. මේකේ තියෙන නිකන් දත්ත රැස් කිරීම කියන කතන්දරේ මෙතන තියෙන දත්ත රැස් කිරීම සඳහා. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ තොරතුරු අරගන්නවා විතරයි. හරිද? මේක පිරෙව්වා කියලා ඔයගොල්ලන්ට කොරියන් යන්න දෙනවා කියන එක නෙමෙයි මේකෙන් අදහස් වෙන්නේ. නමුත් ඔයාලා මේක පුරවන්න. මොකද මේ වෙබ්සයිට් එකට තොරතුරු දුන්න කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම ඇප්ලිකේෂන් එක ෆිල් කරන විදිය නම් මේක කතා කරන්න යන්නේ නැහැ. ඒක ඔයගොල්ලන් ෆිල් කරන්න ඔයගොල්ලන්ගේ වැදගත් තොරතුරු තමයි අපි මේකට දෙන්නේ. ඔයගොල්ලන්ගේ ID numbers දෙනවා, ෆෝන් නම්බර්ස් දෙනවා, ඇඩ්‍රස් දෙනවා, නම දෙනවා, පාස්පෝට් නම්බර්ස් දෙනවා, මේ ඔක්කොම දෙනවා. ඒ නිසා හැම එකටම මේව දෙන්න යන්න එපා. ඒක තමයි ප්‍රධාන කාරණාව. දැන් E8 visa උණුසුමේ තියෙන වෙලාවට ඕකෙන් වැරදි ප්‍රයෝජන ගන්න පුළුවන් වෙන කෙනෙක්. දැන් ගොඩක් අය ඇහුවා මේක පුරවන්න එපාද කියලා. ඉතින් මේක පුරවන්න මොකක් වෙයිද දන්නේ නැහැ. මේකෙන් තොරතුරු ගනීද දන්නේ නැහැනේ. ඒ නිසා මේක පුරවන්න ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද මම මෙහෙම කියනකොටත් බහුතරයක් දෙනා E8 එකට යන්න, E8 visa එකෙන් යන්න බලාපොරොත්තු වෙන බහුතරයක් දෙනා දැනට මේක පුරවලා ඇති. ඒ වගේම ගොඩක් අය කියලා තිබ්බා මේක සබ්මිට් වෙන්නේ නැහැ, ෆේල් වෙනවා කියලා. එහෙම කාරණාවක් නම් තියෙනවා. සමහරක් වෙලාවට ගොඩක් වෙලාවට මේක ෆේල් වෙනවා. සමහරක් අය අර උස අර එහෙම දානකොට ඒවා අඩි ගානෙන් දාලා ඒ වගේ ප්‍රශ්නත් තියෙනවා. එහෙම නැතුවත් ෆේල් වෙන වෙලාවල් තියෙනවා. ඒක එච්චර ගමන් දෙක තුනක් try කරාම වැඩේ කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් මේ E8 visa උණුසුම මැද්දේ මේක ඔයගොල්ලන් දැනගන්න ඕන කාරණාවක්. සාමාන්‍යයෙන් අපේ නම, ID number එක, ඊට පස්සේ අපේ ඇඩ්‍රස් එක, අපේ ෆෝන් නම්බර්ස්, අපේ පාස්පෝට් නම්බර්ස් මේ වගේ දේවල්. දැන් පාස්පෝට් නම්බර් එක කියන්නේ පාස්පෝට් එක ඉෂූ කරපු එක, එක්ස්පයර් වෙන ඩේට් මේ ඔක්කොම අපි දෙනවනේ. දැන් මේ වගේ දේවල් අපේ වැදගත් තොරතුරු. දැන් මේ E8 උණුසුමට, එහෙම නැත්නම් E9, E7, එහෙම නැත්නම් වෙන රටකට අපි හිතමු ඊශ්‍රායල් යන්න, රුමේනියා යන්න, ඒ වගේ ටිකක් අර අපි කියන්නේ තැටිය රත් වෙච්ච වෙලාවට මොනවා හරි රටකට යන්න කියන ඒ ටොපික් එක උඩ ආපු වෙලාවට ඕගොල්ලන්ගේ මෙන්න මේ තොරතුරු මංකොල්ල කන්න සමහරක් අය ෆේක් වෙබ්සයිට් හදලා, සමහර විට කියන්නේ ඔරිජිනල් වෙබ්සයිට් එකක් විදියටම සියල්ලම හදලා, මහ ලොකු දෙයක් නෙමෙයිනේ එහෙම දෙයක් කරන එක. හදලා ඕගොල්ලන්ගේ තොරතුරු අරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ගොඩාක් දේවල් කරද්දි හරිම පරිස්සමෙන්, සමහර විට ඕගොල්ලන්ගේ ඩිවයිස් හැක් වෙන්න පුළුවන්. ඒ ඩිවයිස් එකක් හැක් වෙනවා නම් ට වඩා බරපතල දේ තමයි ඔයගොල්ලන්ගේ මේ පර්සනල් ඩීටේල්ස් එළියට ගියාම, දැන් ඔයාලගේ පාස්පෝට් නම්බර් එකෙන් ඔයා වගේ වෙන කෙනෙක් පෙනී ඉඳලා මොන හරි අපරාධයක් වුණත් කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ තොරතුරු මේ විදිහට එළියට ගියොත්. නිසා මේ වගේ අවස්ථාවල ඔයගොල්ලන් ටිකක් සිහි බුද්ධියෙන් කල්පනා කරන්න, පිස්සාට පිස්සු හැදුනා වගේ වැඩ කරන්න එපා. ඉතින් E8 එක ගැන මම මීට කලිනුත් කතා කරා. ඒ නිසා ගොඩක් ලොකුවට කතා කරන්න යන්නේ නැහැ. ගොඩක් අය මගෙන් අහලා තිබ්බා මේ E9 කරලා E9 visa එකෙන් යන්න එක්සෑම් කරලා වෙබ් එකේ ඉන්න අය E8 එකෙන් යන්නද E8 එකට දාන්නද එහෙම කියලා ගොඩක් අය අහලා තිබුණා. ඇත්තටම මගේ අදහස E8 එකට වඩා E9 එක සෑහෙන උඩින් තියෙන්නේ. තවම අපිට අත්දැකීමක් නැහැ E8 එක මොන වගේද කියන්නේ මම දන්නෙත් නෑ ඇත්තටම. මට කිසිම පෞද්ගලික අත්දැකීමක් නැහැ. අඩුම E8 එකෙන් වැඩ කරපු වෙන රටක කෙනෙක්වත් හම්බෙලා කතා කරලා එහෙම කිසිම අත්දැකීමක් නැහැ. නමුත් මට තේරෙන විදියට ලැබෙන තොරතුරු අනුව E8 එකට තියෙන නිකන් පොරොන්දු පඩියක් වගේ පඩියක්. එතකොට ඒකෙන් අපි දන්නවා හැම පඩිය අපිට පඩියක් ගත්තම ඒකෙන් කැපෙන දේවල් කැපිලා අතට හම්බෙන ගාන අඩුයි. ඊට පස්සේ අපිට OT නැති වුණාම එහෙම වුණාන් පස්සේ ඒක අපිට ලැබෙන මුදල අඩුයි සහ අපිට රැඳී සිටීමේ කාල සීමාව මේකේ මාස 5ක් මාස 8ක් වගේ කාලයක් වාර 3ක් අපිට ලැබුණත් අපි E9 එකෙන් කොරියාවට ගියොත් අපිට වාර දෙකේදී 4 10 දෙකක් ඉන්න පුළුවන්. එතකොට අපිට ලොකු ආසන්න වශයෙන් අපිට අවුරුදු 10ක් ඉන්න පුළුවන්. ඉතින් ඒ අවුරුදු 10 දී අපිට ලොකු ගාණක් හොයාගන්න පුළුවන්. ඒ නිසා වෙබ් එකේ ඉන්න අය නම් E8 එකෙන් යන මෝඩ වැඩේ කරන්න එපා. විශේෂයෙන්ම ඔයගොල්ලන් වෙබ් එකේ රැඳිලා ඉන්න කෙනෙක්ට ඇග්‍රීමන්ට් එකක් නොලැබී යාමේ ප්‍රතිශතය සෑහෙන අඩුයි. ඒ නිසා යාලා මේ E8 එක ගැන එච්චර හිතන්න එපා. ඊළඟට අනිත් කාරණේ තමයි ගොඩක් අය ඇයි මේකට වීඩියෝ එකක් කරන්නේ නැත්තේ, මේ ගැන තොරතුරු දෙන්නේ නැත්තේ කියලා ගොඩක් අය අහලා තිබුණා. මෙහෙමයි මේ ටොපික් එක දැන් ඔයගොල්ලන් මම මේක මේ සරලවම කියන්නම්. මොකද මේ ටොපික් එක YouTube කරන කට්ටියට කොරියන් උගන්නන සහ හරි කොරියන් සම්බන්ධ තොරතුරු දෙන අයට නෙමෙයි, YouTube එකෙන් හම්බ කරන්න බලාපොරොත්තු වෙන කොරියන් අයියලට මේක මාර එකක්. මොකද මම දැක්ක සමහරක් චැනල් විනාඩි 10න් 10 විනාඩි 20න් 20 එයා නිකන් එයාගේ තාත්තා ලංකාවේ ජනාධිපති, එයාගේ බාප්පා තව කවුරු හරි වගේ චැනල් කරන අයත් ඉන්නවා. ඉතින් දානවා දඩබඩ ගාලා වීඩියෝස් දානවා. අපේ අයත් අනේ මන් දන්නේ නෑ ඔයාලා එච්චර මෝඩද කියලා මම එහෙම කියන්න කැමතිත් නැහැ. නමුත් එහෙම හිතනවා වෙලාවකට මාර විදියට ෆයර් වෙනවා ඒව දැක්කම. ඔන්න මෙච්චර ඇග්‍රීමන්ට් 7000ක් දෙනවා කියනවා. ඊට පස්සේ තව ටිකකින් දානවා වයස මෙච්චර වෙනකන් ගන්නවා කියනවා. ආයි ටික වෙලාවකින් කියනවා නෑ මේ වයසේ ඉඳලා මේ වයස වෙනකන් ගන්නවා කියනවා. ආයි ටිකකින් කියනවා ලක්ෂ 20ක් යනවා කියනවා. ඔය වගේ එක එක කතන්දර දාන දාන හැම එකටම ඔයගොල්ලන් අහු වෙනවා. ඉතින් ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය කියලා මේ වෙබ් අඩවියක් තියෙනව නේද? මේක මොකටද තියෙන්නේ? දැන් ඔයගොල්ලන් මේ ඇනවුන්ස්මන්ට් වලට ගිහින් බලන්න අන්තිම ඇනවුන්ස්මන්ට් එක මොකක්ද කියලා. මෙන්න කොරියා. මේ ඇනවුන්ස්මන්ට් වල අන්තිම ඇනවුන්ස්මන්ට් එක තියෙන්නේ මේ ස්පෙෂල් ටොපික් එක්සෑම් එක ගැන. මෙතන E8 එක ගැන මුකුත්ම නෑ. E8 එක ගැන නිවුස් එක ආවේ E8 එකට කැබිනට් අනුමැතිය ලැබුණා කියන නිවුස් එක විතරයි තවම. ඊට පස්සේ එයාලා කිව්වා E8 එක සාධාරණ මිලකට, කියන්නේ ගිනි ගණන් වලට නැතුව සාධාරණ මිලකට E9 එකේ වගේ දරා ගන්න පුළුවන් මිලකට කොරියාවට ගිහිල්ලා එහෙ සේවය කරලා පඩියක් අරගෙන ඒ පඩිය මේ කියන්නේ වියදම් කරන මුදල. ඒ පඩියෙන් කවර් කරගන්න පුළුවන් මට්ටමට අරගෙන යන්න ක්‍රමවේදයක් හදනවා කියන එක ගැන කිව්ව මිසක් මෙච්චර අපිට ඇග්‍රීමන්ට් ලැබුණා, මෙච්චර යවනවා, මෙන්න මේ අහවල් දවසේ යවන්නේ, මෙහෙමයි තෝරගන්නේ කියලා කිසිම දෙයක් කිව්වේ නෑ. ප්‍රසිද්ධ මාධ්‍යයේ කිසිම තැනක කිව්වේ නැහැ. ඉතින් ඒක නිසා ඔයගොල්ලන් මේ YouTube කරන අයියලා මල්ලිලා කියන දේවල් වලට රැවටිලා පිස්සු වගේ දඟලන්න එපා. අපරාධේ ඔයගොල්ලන්ගේ අර හොඳට තියෙන ලේ ටික පිච්චෙන එක විතරයි වෙන්නේ. ඔයගොල්ලන් E9 එකේ ඉන්න අය ඒ පැත්තට වැඩ කරන්න. මොකද වයස තියෙන හැමෝටම මම කියන්නේ එක්සෑම් කරලා E9 එකෙන් යන්න බලන්න. E8 එක මේ නිකන් අපි කියන්නේ E8 එක මේ සාමාන්‍ය දෙයක්, මේක එච්චර ගණන් ගන්න ඕන දෙයක් නෙමෙයි. E8 එකෙන් ගේමක් ගහ ගන්න පුළුවන්, බැරි නැහැ. ගේම් ගහපු අය ඇති වෙන රටවල් වල. නමුත් E8 එකට වඩා ලොකු ගේමක් ගහ ගන්න පුළුවන් E9 එකෙන්. ඒ වගේම E8 එකෙන් යන්න බලාපොරොත්තු වෙන් ඉන්න වයස ප්‍රශ්න තියෙන අය හරි එයාලා මේ විදේශ සේවා එකෙන් දෙන පිළිගන්න පුළුවන් තොරතුරු මත වැඩ කරන්න. එහෙම නැතුව එක එක්කෙනා කියන තොරතුරු පස්සේ ගිහිල්ලා ඔයගොල්ලන් නිකන් අමාරුවේ වැටෙන්න එපා. ඉතින් ඔන්න ඔය කාරණා ටික තමයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. E8 visa එකෙන් යන්න බලාපොරොත්තු වෙන් ඉන්න අයට ඉක්මනට E8 visa එකෙන් කෝට් එකක් අපිට ඇවිල්ලා ඔයගොල්ලන්ට යන්න චාන්ස් එක ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා අනිවාර්යෙන්ම. ඒ වගේම E9 එකෙන් යන්න බලාපොරොත්තු වෙන් ඉන්න සියලුම දෙනාට ප්‍රාර්ථනා කරනවා මේ ළඟ ළඟම එන කෝට් එකෙන් ඉක්මනට ඇග්‍රීමන්ට් එකක් ඇවිල්ලා ඔයගොල්ලන් සියලුම දෙනාට ඉක්මනට කොරියාවට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ හීන හැබෑ කරගන්න පුළුවන් වෙන්න කියලා. එහෙනම් හැමෝටම ජය වේවා..